සුබ දවසක් වේවා මගේ යාළුවෝ හැම දෙනාටම. Good Idea YouTube channel එකේ ඔන්න අද කාලෙකින් ඔයාලට වීඩියෝ එකක් අරන් ආවා. සබන් නිෂ්පාදන අමුද්‍රව්‍ය මිලදී ගන්න පුළුවන් අපෙන්. ඔයාලට ඕන ප්‍රමාණයක් මේ මිලදී ගන්න පුළුවන්. ඉතින් සෝප් බේස් එක තියෙනවා, ග්ලිසරින් සෝප් බේස් එක. මේක කිලෝ එකක් රුපියල් 1850ක් යනවා. ඩෙලිවරි රුපියල් 500ක් යනවා. ඒට එතකොට සම්පූර්ණ මුදල වෙන්නේ 2350යි. සාමාන්‍ය බැංක් ඩිපොසිට් කරනවා නම් අපි ග්ලිසරින් සෝප් බේස් නම් දෙන්නේ බැංක් ඩිපොසිට් වලට විතරයි. ඉතින් බැංක් ඩිපොසිට් කරනවා නම් ඔයාලට මේ ඩෙලිවරි චාර්ජ් එක ගොඩක්ම අඩු වෙනවා. ඉතින් සාමාන්‍ය රුපියල් කිලෝ එකක් රුපියල් 300ක් වගේ මුදලකට ඩෙලිවරි කරගන්න පුළුවන්. මේ බැංක් ඩිපොසිට් වලට විතරයි අපි ග්ලිසරින් සෝප් බේස් එක ඩෙලිවරි කරන්නේ. ඉතින් අනිත් අයිටම් තියෙනවා, ඒවා ඕන එකක් ගන්න පුළුවන්. COD පහසුකම් තියෙනවා. විශේෂයෙන්ම සඳහන් කරන්න ඕනේ මේ COD පහසුකම් තියෙන්නේ ඒ වගේ මිල සාමාන්‍ය ඩෙලිවරි චාර්ජ් එක වැඩි වෙනවා මේ COD දාලා එවනකොට. ඉතින් අපි පෝස්ට් ඔෆිස් එක හරහා එවන්නේ. ඔයාට පැකේජ් එකක් හරි මේ මෝල්ඩ් එකක් හරි ලබා ගන්න ඔයාට බැංක් ඩිපොසිට් කරන්න පුළුවන් නම් ඉතින් සාමාන්‍ය කිලෝ එකකට යන ප්‍රමාණය ගොඩක්ම අඩු වෙනවා. ඉතින් බැංක් ඩිපොසිට් කරලා ගන්න පුළුවන් අය ඉන්නවා නම් ඒ අය එහෙම ලබා ගන්න. ඉතින් ඒගොල්ලන්ට ගොඩක් වාසි ඇත්තට ඩෙලිවරි එක සාමාන්‍ය රුපියල් 200ක් විතර අඩු වෙනවා ඩෙලිවරි චාර්ජ් එක. ඉතින් අපි රෙදි සෝදන සබන් පැකේජ් එක තියෙනවා. මේ පැකේජ් එක සාමාන්‍යයෙන් පළවෙනි පැකේජ් එක කැට 80ක් හදන්න පුළුවන් පැකේජ් එකක් තියෙන්නේ. මේ ඒ පැකේජ් එක 1800ක් වෙන්නේ ඩෙලිවරි චාර්ජ් එකත් එක්කම. ඔයාලා බැංක් ඩිපොසිට් කරා නම් සාමාන්‍යයෙන් රුපියල් 200ක් වගේ අඩු වෙනවා. එතකොට 1600කට වගේ ගන්න පුළුවන් මේ ස්පීඩ් පෝස්ට් එක හරහා මට එවන්න පුළුවන්. ඒතර දවස් 3කින් වගේ ඔයාලට පැකේජ් එක ගෙදරටම ගෙන්න ගන්නත් පුළුවන්. එතකොට දෙවෙනි පැකේජ් එක තියෙනවා මේ කැට 6ක් හදන්න පුළුවන්. මෙන්න මේ වගේ අච්චු එකත් එක්ක සබන් කැට 80ක් හදන අමුද්‍රව්‍ය සෙට් එක තියෙනවා. මේ ටිකට වෙන්නේ 2850යි. ඔයාට අර රුපියල් 200ක මුදලක් අඩු වෙනවා බැංක් ඩිපොසිට් කරොත්. එහෙම ගන්න පුළුවන්. එතකොට තුන්වෙනි පැකේජ් එක විදිහට අපි දෙන්නේ මේ කැට හයක් හදන්න පුළුවන් අච්චු එකයි සබන් කැට 80ක් හදන්න පුළුවන් අමුද්‍රව්‍ය සෙට් එකයි. මෙන්න මේ වගේ පොඩි ස්කේල් එකක් හම්බ වෙනවා. මේකත් එක්කම තමයි 3850යි තුන්වෙනි පැකේජ් එක. ඊට අමතරව ඔයාලට මේ සබන් මෝල්ඩ් මිලදී ගන්න ඕන නම් මේ කැට හයක් හදන්න පුළුවන් මේ අච්චුව තියෙන ග්‍රෑම් 100යි එක කැටයක බර එන්නේ. ඉතින් මේක 1250ක් වෙන්නේ. ඒ වගේම මේ රෝස් මෝල්ඩ් එක තියෙනවා. මේක වෙන්නේ කැට හයක් හදන්න පුළුවන්. ඒකේ සාමාන්‍ය කැටයක බර ග්‍රෑම් 65ත් 70ත් අතර ප්‍රමාණයක් තියෙන. ඉතින් මේ අච්චුව 1350යි. එතකොට මේ අච්චුව තියෙනවා කැට අටක් හදන්න පුළුවන් එක. මේ ග්‍රෑම් 70 වගේ කැට තමයි හදන්න පුළුවන්. ඉතින් මේ අච්චුව 1450යි. එතකොට අපි ළඟ තව තියෙනවා මේ ඕවල් ෂේප් එකට එන එකක්. මේක 1350ට දෙන්න. මේකෙත් කැට හයක් හදන්න පුළුවන්. මේක තියෙනවා හොටෙල් සෝප් හදන එකක්. මේ සාමාන්‍ය ග්‍රෑම් පහත් දහයත් අතර බර ප්‍රමාණයක් තියෙන. ඉතින් මේකේ ඔයාලට කැට හදන්න පුළුවන් 24ක් එක සැරේකට. ඉතින් මේ අච්චුවත් ඔයාලට 1250කට වගේ ලබා දෙන්න පුළුවන්. මේ ඔක්කොම සිලිකන් මෝල්ඩ් තියෙන්නේ. ඊට අමතරව මේ තරාදී කියන්නේ මේ පුංචි ස්කේල් එක මේක මිලදී ගන්න ඔයාලට රුපියල් 1000ක් වගේ වෙන්නේ. ඔයාලා බැංක් ඩිපොසිට් කරොත් ඩෙලිවරි චාර්ජ් එක වෙන්නේ රුපියල් 250යි. එහෙම කැමති කෙනෙක් ඉන්නවා. එතකොට 1250කට ගෙදරට ගෙන්න ගන්න පුළුවන්. මම නම් කියන්නේ ඔයාලට අර සාමාන්‍ය බිස්නස් එකක් කරන වගේ බිස්නස් එකක් විදියට කරන නිසා මේ ඔයාලට වටිනවා බැංක් ඩිපොසිට් කරලා ගන්න තියෙනවා නම්. ඉතින් අපි මේ ස්පීඩ් පෝස්ට් එකෙන් එනකොට අර ඩෙලිවරි චාර්ජ් එක ගොඩක්ම අඩු වෙනවා. ඉතින් එහෙම අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් අපේ 0724 414 401 නම්බර් එකට WhatsApp message එකක් දාලා ඔයාගේ ඕඩර් එක අදම වෙන් කරගන්න. ඉතින් එහෙනම් ඔයාලට සුබම සුබ දවසක් වේවා.